නවිඩ් දැන් ශ්‍රී ලංකාව මේ අවුරුද්දේ ලකුණු 100කට අඩුවෙන් 4 වතාවක් දැවි ගිහිල්ලා තිනවා. ඒෂියා කප් ෆයිනල් එකේ 50යි දැන් අද 55යි. කොහොමද ඔබ ප්‍රතිකරණ පුහුණුකරු හැටියට මේකට ඇතරම හේතු පහදන්නේ මේ වගේ performances විශේෂයෙන්ම ඉන්දියාවත් එක්ක? මම හිතන්නේ අද තරඟය ගත්තොත් මම හිතන්නේ ඉන්දියන් පන්දු යවන්න ඉතා හොඳින් පන්දු යවුවා. අපි ඒගොල්ලන්ට ඒ ක්‍රෙඩිට් එක දෙන්න ඕනේ. ඒ වගේම මම හිතන්නේ අපේ පිටිකරුවන් පැත්තෙන් ගත්තොත් මට කියන්න බෑ පන්දුව දෝලනයක් තිබ්බා. ඒ වුණාට ඒක අපි බලාපොරොත්තු වෙන අලුත් පන්දු දෙකක් තියෙනකොට ඒ දෝලනේ තියෙන්න ඕනේ කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි සාමාන්‍ය මැච් එකකට කලින් ඒ ප්‍රෙපරේෂන් ටික කරලා තමයි තරඟයට ක්‍රීඩා කරන් ඉන්නේ. ඉතින් මම හිතනවා ඒකේ සම්පූර්ණ වගකීමයි සම්පූර්ණ වැරද්ද අපි බාර ගන්න ඕනේ. ඒ වගේම අපිට එක දෙයයි දකින්න තිබ්බේ මැදට ගියාම ඒ අමාරු සිටුේෂන් එකක් ඕවර්කම් කරන්න ඒ වෙලාව අමාරුවෙන් හරි ගෝල පිටිපස්සට ඇවිල්ලා හැන්ඩල් කරන්න අපේ කෙනෙක්වත් සූදානම් වෙලා හිටියේ නෑ. ඇන්ජලෝ පොඩ්ඩක් පෙන්නුවා එහෙම කරන පාටක්. අනිත් අය හැමෝම ගොඩක් කලින් කඩුල දීලා යන්න ගියා. ඉතින් ඊට පස්සේ අපිට බලාපොරොත්තු වෙන්න බෑ අපේ යටපිටිකරුව පන්දු යවන්නන් ගෙන් ඒ කාර්ය ඉෂ්ට වෙයි කියලා. ඉතින් මම හිතනවා අපි මීට වැඩිය හොඳට මම හිතන්නේ පිටිකරණේ කියලා ලොකු මේකක් කියන්න බෑ. මොකද අපි මේ තරඟාවලියේම හොඳ පන්දු යවන්නන් එක්ක 340 වගේ ස්කෝර්ස් අපි මේ ලබා ගත්තා. නමුත් මෙතනදී මම දකින්නේ අපේ ෆයිටිං ක්වොලිටිස් වල තියෙන අඩුපාඩුවක් තමයි. Naveed, is it a cause for concern that it's the start of decline of Sri Lankan cricket, or it's nothing of that sort? Because Sri Lanka first failed to qualify directly, but then came through the qualifying rounds, and then these kind of performances. What are we to understand? Well, it's a cause of concern for sure, but I don't see it as the decline of Sri Lanka cricket. We've got a young group of players who's, we've got only few guys who have played over 100 ODIs here in this group as well. So I think it's a rebuilding stage where we are. A couple of new players are still, learning the trade, I would say. So we've have some exciting prospects back home and also in this group, and I hope they'll take every opportunity to learn from the mistakes done and move forward and do well in the future. So that's the only hope that we have. Naveed, ක්‍රීඩකයන්ට හැම පහසුකම්ම දීලා අපි මේ වගේ දිගින් දිගටම දරුණු පරාජයන් ලැබීම ගැන ඔබ මොකද කියන්නේ සහ මේ තත්ත්වයෙන් එන්න අපි මොකක්ද කළ යුත්තේ? පහසුකම් කියලා කිව්වේ? ඒ කියන්නේ අපි ක්‍රීඩකයන්ට හැම පහසුකම්ම දෙනවනේ. බෝඩ් එකෙන් ඔක්කොම හැම දෙයක්ම දීලානේ මේ ක්‍රීඩා කරන්නේ. එතකොට ඉන්ටර්නැෂනල් ක්‍රිකට් නේ ගහන්නේ. ඉතින් පහසුකම් නැතුව ක්‍රීඩා කරන්න අමාරුයිනේ. ඉතින් දෙන්න. Naveed මේ ඉන්දියාව කණ්ඩායමට ඉන්දියා කණ්ඩායමට 100ට අඩුවෙන් අවුට් වෙන එක තුන් වෙනි වතාවට තමයි මෙහෙම වෙන්නේ මේ අවුරුද්දේ. මොකක්ද ඒගොල්ලන්ගේ බෝලර්ස්ලා එහෙම කරන්නේ මෙච්චර ලංකා ක්‍රීඩකයන්ට පීඩනයකට දාන්න? අනිත් එක තමයි මෙච්චර පන්දුව දෝලනය වෙනකොට කොයි වගේ දෙයක්ද ප්‍රතිකරවන්න කර යුත්තේ? මෙහෙමයි පන්දුව දෝලනය වෙන එක මම හිතනවා ඒකේ ක්‍රෙඩිට් එක අපි ඉන්දියන් පන්දු යවන්නන්ට දෙන්න ඕනේ. මොකද ඒගොල්ලොන්ගේ ඒ ස්කිල් එක ඒගොල්ලොන්ට තිබ්බ බුම්රා ශාමි වගේම සිරාජ් ඔය තුන්දෙනාම හොඳ ඒරියාස් වල බෝලේ ඇවිල්ලා දැම්මා. ඒ වගේම පන්දුව දෝලනය කරා. ඒක ඒගොල්ලොන්ගේ ස්කිල් එක. මම හිතන්නේ අපේ ක්‍රීඩකයින් අද තරංගය තුල මම හිතන්නේ ඒ ආපු ප්‍රශ්න වලට
හරි උත්තර සැපෙව්වා කියලා පන්දුවෙන් ඒගොල්ලෝ පන්දු යවන්න අහපු ප්‍රශ්න වලට හරි උත්තර සැපෙව්වා කියලා ඒ වගේම චැලෙන්ජස් ගත්තේ නැහැ පන්දුව දෝලන වෙනකොට කොහොමද මේ බෝලව අපි මෙන්ටලි ඒගොල්ලෝ අපිව අපෙන් on top යන එක නවත්තන්නේ කොහොමද කියන එක ගැන අපියට කරන්න බැරුණා මොකද ඉතා ඉක්මනට කඩළු වැටිච්ච ඉඳන් Naveed, we've been speaking about batting collapses. We've seen a few this year. There was one in Trivandrum in January, a few against Pakistan back home in the Asia Cup final, and now then here. We know that the batters need to take up responsibility, but how much of responsibility should the batting coach take up? Oh, 100%. I mean, there are areas that has worked and there are areas that has not worked. So as coaches, I mean, we are all responsible for whatever happens. Coach, I just want to know one thing. Having seen the Indian bowling up front, both in the Asia Cup final as well as in the World Cup match, what are your thoughts on this? Is this the best bowling combination that you've seen from India ever? Well, yeah, we've faced them in the Asia Cup final as well as today. I've seen the bowling attack, Bumrah, Siraj, and of course Shami. They're very skillful. They always get the batsman to play the ball, and the ball's always attacked on the stumps, and they all can swing the ball both ways. And also we've seen their death over skills as well, the middle as well as the death. So I guess it may be one of the best bowling attacks for India in the recent times. Coach, Madhu Shankar's performance, one of the silver lining in the campaign. Yeah, he's been doing really well for the last 1 year or so since he was graduated from the under-19 into the national team. He's held on to his nerve pretty well today and bowling, when after he was being hit for a couple of fours as well, came back in the second spell and bowled really well, mixing it up in the depth as well. So we are happy for him, and he's one of our future prospects, I would say.